දෙවියෝ නම් ලක්පති දෙවියෝ මధుරමාල දෙවියෝ රකින් මේ සත. පතිනි දෙවියෝ රුසිරෙන් මහවඟ සපිරෙන් පිරිමහවඟ පතිනි සිරි මහවඟ මේ අප වරදක දුක සමාන ගණපති දෙතිනුවන මිහිකත රකිති. දෙන්නේ මට නුවණ අසන් දෙවියනි දේව. අසන් දෙවියන්නේ නාමය වැඳ කියන්නේ වරදම් ගන්නේ දුටොත් වරදක් නොව. දේව ගණ මැද්දේ සිටගෙන යමුම ඇසූ හඬ මැද්දේ ඇසූ යක්ෂයන් ඔබට. ඩෙන් ඩෙන් ඩෙන ඩෙනා නාඩෙන් ඩෙනයි නාඩෙනා නාඩෙන් ඩෙන ඩෙනා ඩෙනයි ඩෙන්නා ඩෙනයි. ඉසුරු වරන් අට විසි මුනි අනින් වරන් විදුරු පන්දන් සුරතගෙන වරන් උරිරු යකුන්ගෙන් මා මෙරඟ පැට දෙමින් ඇදුරු මෙරඟ යක් පාලියට සැරසෙමින් විට විට දාම් සදාම් මුනි දුලෝ උතුරා ලකවට පැමිණි කිරවි උපුල් වන් පම අටවිසි යක්ෂ සේනාධිපති අනට වරා 64ක් සමයන් යකුනි බැසවරා වරෙන් මෙරඟ මඩුවේ පුදන පුද ගන්න පවන් ගැසි ගැසි සෙවණැලි වල ඉන්න මෙවන් අවතාර පිරිපත දුර ලං රුවන් දොරකඩින් එලි බැස එන්න. යකිනි ඔබට හොඳ උපතක් කියන්නා. මගේ අතේ කුකුලා කැප කරඤ්ඤා. දෙනදල පුදට නුඹටම කැප කරඤ්ඤා. දෙතොත් වරෙන් අර බිල්ලේ දපඤ්ඤා. කකොට මන්ද කඩුල්ල මුල සිටින්නේ. නාකොට නොවේද මම් මැසිවිලි නගන්නේ. කකොට නොවේද මී අඹ රස දැනෙන්නේ. කකොට නොවේද විඳිනා දුකක් විඳිනිය මෙහෙවා. කළුගල් මුදුනේ ගොස් වාසය කළු පාටින් කළු වස්ත්‍ර අඳින්නේ. මෙතුන් ලොවේ සමයන් වල කෙලින්නේ. කළු යකු යකුනි අද මෙරඟට වරෙන්නේ. රීරි පద్ම නං නුවරයි උපන්නේ. රීරි ඔරුව පැදලා මෙරඟට එන්නේ. රීරි පුලුටු දිය ගොඩ මස් බුදින්නේ. රීරි යකු යකුනි මෙරඟට වරෙන්නේ. තුටුවන් අතරේ ගොස් වාසය අඟනුන් දැකලා මෙම ලෙඩ කරන්නේ. මෙම යහනේ දෙන දොන පුද ලබන්නේ. තොටේ අකා දැන් මෙරඟට වරෙන්නේ. ලේ උරමෙන් කුකුලෙකු ගැන විකා කකා පැදද බලෙන් සක්වල වට ගොස් සැනකා රුබර වඩන නන්දන ලෙඩ කරපු යකා මේ පුද බලා බැසවර මහ සෝන් යකා. එඬ නොවේද යකුතට අඬ ගසන්. ගණ්ඩ නොවේද පුද සරසා වෙඬ පීඨ ආතුර ගලවමින්නේ දෙන්න පරානේ හනිකට වරෙන්නේ. ඉස මස් ඕන නම් ඉස මස් ගන්න වරේ. පුද බිලි ඕන නම් පුද බිලි ගන්න වරෙන්. පැතූ බිලි නොදෙමි පුද බිලි ගන්න වරෙන්. සක්වල ගලේ ගල මුදුනේ සිටියකුනේ සමනල ගිරේ ගිර වට කර සිටියකුනේ මහියංගනේ ගල වට කර සිටියකුනේ මේ සමයන් බලන්නට වර සමයකුනේ සක්වල ගලට වැඩ සමයන් බලන්නියෝ දිකළ අතට ලේ බිල්ලක් දරන්නියෝ ඇදුරා දුන්න දොළ පුද පඳුරු ගන්නියෝ අදත් වරෙන් මේ ලෙඩ කළ යකින්නියෝ. ආසේ ගොසින් තරු යට සැඟවුණාදෝ පොළවේ ගොසින් පස් යට සැඟවුණාදෝ මුහුදේ ගොසින් රළ යට සැඟවුණාදෝ ලෙඩ කළ යකා අද කොතනක ගියාදෝ උළු මාලේ උළු යට සැඟවු මැද මාලේ මුදු යට සැඟවුණාදෝ බිම් මාලේ පස් යට සැඟවුණාදෝ ලෙඩ කළ යකා අද කොතනක ගියාදෝ ආසේ ගොසින් තරු යට සැඟවුණත් වරේ පොළවේ ගොසින් පස් යට සැඟවුණත් වරෙන්. මුහුද ගොසින් රළ යට සැඟවුණත් වරෙන්. ලෙඩ කළ යකා අද කොතනක ගියත් වරෙන්. උළු මාලේ උළු.